SLT Bro YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද Zoom meeting එකක් හදන්න කියලා. එහෙනම් අපි වීඩියෝ එක පටන් ගමු. ඉස්සෙල්ලා ඔයා Play Store එකට ගිහිල්ලා Zoom app එක download කරගන්න ඕන. මම දැන් download කරලා තියෙන්නේ. අපි දැන් ඒක open කරගමු. ඕපන් කරගත්තාම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් වැඩෙනවා. ඊට පස්සේ ඔයාලා බලන්න ඕන sign in කියන ඔප්ෂන් එක. ඊට පස්සේ ඔයා මේකෙන් බලන්න ඕන Google කියලා. ඔයා Google එකෙන් sign in වෙන්න ඕන. මම දැන් sign in වෙන්නම්. sign in වුණාට පස්සේ මෙහෙම ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට එන්නේ. ඊට පස්සේ ඔයා බලන්න ඕන උඩ කොටු හතරක් තියෙනවා. ඒකෙන් schedule කියන ඔප්ෂන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මීටින් එකේ තොරතුරු දෙන්න ඕන මෙතනට. මුලින්ම මීටින් එකේ නම, ඊට පස්සේ ඩේට් එක, ඊට පස්සේ වෙලාව. මෙතනින් පාස්කෝඩ් එක වෙනස් කරගන්න පුළුවන්. මෙතනින් ඔයාට වේටින් රූම් දාන්න පුළුවන් නම් මේක ටික් එකක් දාන්න පුළුවන් නැත්නම් ඊට පස්සේ මෙතනින් පාස්කෝඩ් එක වෙනස් කරගන්න පුළුවන්. මම මේ විදිහටම තියලා Zoom meeting එක තියෙනම්. දැන් ඔයා ඉහළ කෙළවරේ තියෙනවා done කියලා ඔප්ෂන් එක. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙහෙම ඉන්ටර්ෆේස් එකකට එනවා. ඔයා එකෙන් ඉන්වයිට් කරන්න පුළුවන්. Gmail එකෙන් යාළුවන්ට ෂෙයා කරන්න පුළුවන්. email එකෙන් යන්න පුළුවන්. message එකෙන් යවන්න පුළුවන්. නැත්නම් copy කරන් දාන්නත් පුළුවන්. ඔයාට ඕන විදිහට එකෙන් කරන්න පුළුවන්. එහෙනම් යාළුවනේ මගේ වීඩියෝ එක ඉවරයි. ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු. මාව subscribe කරන්න, bell icon එක click කරන්න.